හෙලෝ යාළුවනේ, මම දැන් ඉන්නේ උතුවන් කන්දේ කැලේක සරදියෙල්ව හොයාගෙන යන ගමන්. මාව සරදියෙල්ගේ කණ්ඩායමට අහු වුණා. මාව සරදියෙල් ගාවට එක්කගෙන යන්න හදන්නේ. අර ඉතින් ඉන්නව පෙන්නේ සරදියෙල්. මම ඔත්තුකාරයෙක් නෙමෙයි හින්දා මට සමාව හම්බුණා. අපි මේ හැග්ගිලා ඉන්නේ පර සුද්දන්ගේ අශ්ව කරත්තයක් මංකොල්ල කන්න යාළුවනේ. වැඩේ හරි. අහිංසක මිනිස්සුන්ගෙන් සූරා කාපු බදු සල්ලි අපි ආපහු උන්ගෙන් ගන්නවා. අපි සුද්දන්ගෙන් ගත්ත හැමදේම ආපහු මේ අහිංසක මිනිස්සුන්ට බෙදලා දුන්නා. සර්දියල් කියන්නේ අපේ රොබින් හුඩ්. ඉතින් යාළුවනේ, මම උතුවන් කන්දේ සරදියල්ට සමු දීලා ආපහු යන ගමන් අලුත් ව්ලොග් එකකින් හම්බෙමු.